කියලා දෙන්නේ රසට බටු ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියලා අපි බලමු මේකට මොනවද ඕන කරන්නේ කියලා. මේ තියෙන බටු වලින් ග්‍රෑම් 250ක් විතර බටු කිරි දෙකක් විතර තමයි මම අද ගන්නෙ. අය ඕන වෙනවා ගම්මිරිස් තේ හැඳි කාලයි, ලුණු තේ හැඳයි, කහ කුඩු විලෙන් තේ හැඳි කාලයි, උළුහල් තේ හැඳි කාලයි, මිරිස් තේ හැඳි භාගයයි, අමු කුණු කහ වලින් තේ හැඳි එකයි. මෙතන තියෙනවා මේ මිටි කිරි වලින් කෝප්පයයි, දී කිරි වලින් කෝප්පයයි. අය රම්ප කරපිංචා, හාල් මැස්සු ටිකක්, සුදු ලුණු, පොඩි කුරුඳු කෑල්ලක්, අම්මිරිස්, තක්කාලි, දී ලුණු. ඒ ටික තමයි අපට ඕන වෙන්නේ. අපි දැන් බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මුලින්ම තිය කිරි ටික වලඳට එකතු කරගන්නවා. ඊළඟ බට් එක අපි කපා ගමු. ටිකක් ලොකුවට කපා ගන්න. මේ විදිහට. මෙන්න පොතක් දාගන්න මේකේ. රම්ප කුරුඳු කෑල්ල මම මේක හාල් මැස්සු ටිකත් එකතු කරනවා. ඔයාලට හාල් මැස්සු වෙනුවට කරවල කෑල්ල දෙකක් එකතු කරගන්න පුළුවන්. ගම්මිරිස් ටික, ලුණු, කහ ටික, මිරිස් ටික, දැන් මේ ටික මේ විදිහට හොඳට කලවම් කරලා ලිපේ තියා ගන්න ඕන. අපි දැන් මේක ලිපේ තියා ගන්න. මම මේ විදිහට බටු ටික ලිපේ තියලා පියනකින් වහලා විනාඩි 10ක් විතර ඉදව ගන්නවා බටු ටික. මේ විනාඩි 10කට පස්සේ දැන් බටු ටික ඉදිලා තියෙන්නේ. දැන් මිටි කිරි ටික එකතු කරනවා. කරපිංචා ටික, අඹරගත්තු සුදු ලුණු ටිකත් එකතු කරගන්නවා. දැන් මේ මිටි කිරි එකතු කරලා විනාඩි 3ක් විතර ලිපේ තියාගත්තත් ඇති. ඔයාලට හොදි ගතිය වැඩි නම් තව ටිකක් වෙලා තියාගන්න. මම දැන් මේක විනාඩි 3ක් විතර මේ විදිහට තියාගන්නවා තව. දැන් බටු ව්‍යංජන ඉදලා තියෙන්නේ. මම දැන් ලිප ඔෆ් කරගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත බටු ව්‍යංජනේ. මේ ඔයාලත් මේ විදිහට හදලා බලන්න හරිම රසයි. ඉතින් මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලට සුබ දවසක්.